අපි බලමු ඊළඟ අහන. ඒකේ තියෙනවා දෙකේ x වන බලය සමානයි x වල දෙවෙනි බලය හි x හි අගය සොයන්න කියලා. අපි ඒකේ පළවෙනි පියවර හැටියට බලයන් දෙකම පද දෙකේ බලයන් දෙකම එක යට දෙකයි x වලින් වැඩි කරගන්නවා. ඊට පස්සේ අපිට එනවා දෙකේ x බෙදීම දෙකයි x බලය සමානයි x වල දෙක බෙදීම දෙකයි x වල බලය කියලා. ඊට පස්සේ අපි ඒකේ ලියාගත්තට පස්සේ අපි ඒකට එනවා පොදු පද එනවා. දෙකේ පැත්තේ දෙකේ දෙක තියෙන පදේ පැත්තේ එනවා x පොදු පදයක් හැටියට, x වල පැත්තේ එනවා දෙක පොදු පදයක් හැටියට. ඊට පස්සේ අපිට උත්තරයක් හැටියට එනවා දෙකේ භාග වෙනි බලය සමානයි x වල එක යට x වන බලය කියලා. ඊට පස්සේ අපිට උත්තරේ එනවා x සමානයි දෙකයි කියලා.